ඔයාලා දැනටමත් දැකලා ඇති මේ දවස්වල වෙළඳපොලේ ජනප්‍රියම ලංකා ටයිල් ප්‍රදර්ශනාගාරවලට අලුතෙන්ම ඇඩ් කරලා තියෙන මේ මොසයික් ටයිල් එක. මේ මොසයික් ටයිල් එක අපිට පුළුවන් විවිධ ඩිසයින් වලින් ඊට පස්සේ විවිධ හැඩතල වලින් වෙළඳපොලට ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට පුළුවන් ඔයාලා දැකලත් ඇති ගොඩක් ලංකා ටයිල් ෂෝරූම්ස් වල මේ මොසයික් ටයිල් එක ඩිස්ප්ලේ කරලා තියෙනවා. අපි බලමු කොහොමද මේ මොසයික් ටයිල් එක යූස් කරගෙන ඔයාලගේ බැක් ස්ප්ලෑෂ් එකක්, ඒ කියන්නේ ඔයාලගේ කවුන්ටර් টොප් එකක්, එහෙම නැත්නම් ඔයාගේ වොෂ්රූම් එකක් කොහොමද අපි මේ ඩිසයින් යූස් කරලා ඔයාලගේ කිචන් එකේ දැනට මේ විදිහට ටයිල් කරගෙන තියෙනවා නම් අපි ඒ ටයිල් එක මුලින් ඉවත් කරගෙන ඉන්න ඕන මුලින්ම. ඒ වගේම තවත් සැලකිය කරුණක් තමයි ඔයාගේ පෑන්ට්‍රියේ ඔයාගේ ස්විචස් ෆ්ලක්ස් එන්න ඕන තැන් ඔයා කලින්ම ප්ලෑන් කරගෙන තියෙනවා නම් ඔයාට මේ ටයිල් අල්ලනකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒවා හරියාකාරව වයරින් එක කරගෙන ඒවා ටෙස්ට් කරලා තිබ්බනම් මොකද ආයි ඔයාට ටයිල් කරාට පස්සේ මොනවත් මේකේ වෙනස් කිරීම් සිදු කරන්න බෑ. ඒකින්ද ඒ ගැනත් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. අපි මේ රෆ් කරගත්ත බිත්තියේ ඊට පස්සේ අපි ටයිල් කරන්න කලින් බදාම කපාගෙන ඉන්න ඕන මේ බිත්තියේ. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට බදාම කපාගෙන වැඩ නිම කරපු. අපි දැන් බලමු මේ මොසයික් ටයිල් එක අල්ලනකොට ඔයාලා දැනගන්න ඕන ස්පෙෂල් කරුණු ටිකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේක අල්ලනකොට ඔයාලා මුලින් දැනගන්න ඕන කොහොමද මේ බිත්තියේ තියෙන දුර ප්‍රමාණය. මොකද මේ මොසයික් ටයිල් එකේ මේ ඩිසයින් එක කන්ටිනියුේෂන් එකකට යනකොට ඔයා මේක පටන් ගන්න තැන කොහෙද කියන එක ඔයා හරියටම බලාගෙන ඉන්න ඕන. එතකොට දැන් මෙන්න මේ වගේ දැන් මොසයික් ටයිල් එක තිබ්බොත් එහෙම බිත්තියේ දැන් මේ තියෙන වගේ බිත්තිය මේ තියෙන්නේ ඔයා පටන් ගන්න යන්නේ. ඔයාට පේනවා එතකොට දැන් මේක පටන් ගන්නකොට මේ ඩිසයින් එක අනුව එකකට එකක් වෙනස් වෙනවා. දැන් ඔයාට පේනවා මෙතන මේ පල්ලෙහා ඊටසක් තියෙනවා හැම ඒ ඩිසයින් එකේ ස්ටාර්ට් එකේදී. ඒ වගේම මෙන්න මෙතන කොනේ ඔයාට තව කැලක් මිස් වෙනවා. එහෙම වුණොත් ඒක උඩට යනකම්ම ඔයාට බලපානවා ඔයාගේ ඩිසයින් එක හදනකොට. එතකොට එහෙම අවස්ථාවකදී පුළුවන් අපිට මෙතන අපේ මේ එජ් එකට අරගෙන මෙන්න මේ ටයිල් පේලියේ කට් එකක් කරගෙන කෙලින් ලයින් එකක් අපිට හදා ගන්න. එහෙම කෙලින් ලයින් එකක් හදාගත්තොත් ඔයාලට මේ ඩිසයින් එක ඉස්සරහට කන්ටිනියු වෙනකොට හරියට මේන්ටේන් කරගෙන යන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහින් පටන් ගන්නකොටත් පල්ලෙහාත් මෙන්න මේ ටයිල් එකේ මේ පල්ලෙහා යට ලයින් එක ඔයාලට කෙලින් කරගත්තොත්, ඒ කියන්නේ ස්ට්‍රේට් ලයින් එකකට ගත්තොත් එහෙම ඔයාලට ඩිසයින් එක කන්ටිනියුේෂන් එක දිගටම තියාගෙන යන්න පුළුවන්. අපි බලමු ඊට පස්සේ කොහොමද එකක් අල්ලනකොට මේක වෙන්නේ කියලා. අපි බලමු කොහොමද මේ මොසයික් ටයිල් එකක් කට් කරගන්නේ කියලා. ඒ කියන්නේ මම කිව්වා අර කලින් අපි ස්ට්‍රේට් ලයින් එකක්, ඒ කියන්නේ මේක අල්ලන්න කලින් ස්ට්‍රේට් ලයින් එකට මේ ටයිල් එක කපා ගන්න ඕන කියලා. අපි මේකට යූස් කරන්නේ නෝමල් ටයිල් කටර් එකක්ම තමයි. මේකට යූස් කරන නෝමල් ටයිල් කටර් එකක් යූස් කළාම ඔයාලට පුළුවන් මේ ටයිල්ස් අර අපි කියවන විදිහට ස්ට්‍රේට් ලයින් එකක් එන විදිහට කට් කරගන්න. අපි ටයිල් කටරකින් කපාගත්ත ටයිල් මේ මොසයික් ටයිල් මෙෂ් එකකින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් අයින් කරගන්න. මේකට සමහර පිටරට නම් මම දැකලා තියෙනවා සමහර මේ රිමූව් කරන ටූල්ස් යූස් කරනවා. ඒ වුණාට අපි ගාව ඒවා අවైలබල් නැති හින්දා අපේ ලෝකල් අපි අපේ හදාගත්ත අපේ මෙතඩ් එකට තමයි අපි මේ මෙෂ් එකෙන් මේක අයින් කරගන්නේ. මේ විදිහට අපි අර කට් කරගත්ත ටයිල් වල එජ් එකට පොඩි මිටියකින් වගේ දෙයකින් මේ තට්ටු කරලා අපිට පුළුවන් මේ ටයිල් එක හරියටම මෙතනින් මෙෂ් එකෙන් අයින් කරගන්න.
දැන් අපි බලමු බදාම කපු බිත්තියේ ඊට පස්සේ මේ ටයිල් අල්ලන්න කලින් ටයිල් මෝට තවර ගන්න ඕන බිත්තිය එකන හොඳ එකන ටයිල් එකට හොඳ ශක්තිමත් බැඳීමක් ලබා දෙන්න අපි ටයිල් මෝට ටයිල් ඇඩ්හෙසිව් එකක් අපිට යූස් කරන්න වෙනවා. මොකද එතකොට හොඳ ග්‍රිප් එකක් ඒ කියන්නේ හොඳට බිත්තියට ඇලෙන ස්වභාවයක් අපිට මේ ටයිල් මෝට වලට ගන්න පුළුවන්. ඒක නිසා ටයිල් සාමාන්‍ය සිමෙන්ති යූස් කරන්නත් පුළුවන්. ඒ වුණාට වඩා මේ කට්ටිය රෙකමන්ඩ් කරන්නේ ටයිල් ඇඩ්හෙසිව් එකක් ඒ කියන්නේ ටයිල් මෝටර් එකක් යූස් කරන්න කියලා මේ ටික අලව ගන්න. ටයිල් ඇඩ්හෙසිව් අත්බිත්තිය තවරගත්තට පස්සේ අපිට මේ විදිහට මේ මෙෂ් එක මේ මොසයික් ටයිල් මෙෂ් එක අපිට පුළුවන් මෙහෙම බිත්තිය අල්ලගන්න. එතකොට හොඳට ඔයාලා මතක තියාගන්න ඕන හොඳට අර මේ ඉතන මොසයික් ටයිල් එකේ තියෙන කුස්තුර වලින් හොඳට මේවා හොඳට කුස්තුර ඇතුළට කාවදින විදිහට ඒ කියන්නේ මෙෂ් එක හොඳට ටයිල් ඇඩ්හෙසිව් ඇතුළට යන විදිහට මේ මෙෂ් එක බිත්තියට තද කරගන්න ඕන. මොකද ඒකින් තමා මොකද ටයිල් මෙෂ් එක හරහා තමා මේක හොඳට බිත්තියට බැඳිලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා ඔයාලා හරි අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕන මේක හොඳට බිත්තියට තද වෙන විදිහට බිත්තියට තද වෙන විදිහට මේක තද කරගන්න. මෙන්න මේ ආකාරයට පුළුවන් පොඩි ටූල් එකක් යූස් කරලා බිත්තියට හරියට මේක සම ආකාරයට මේ බිත්තියට මේක ඇලෙන විදිහට හදාගන්න. මං වාට කලින් සඳහන් කළා මතක ඇති අර මේ වෝල් එකට මේක අල්ලනකොට මේකේ පැටර්න් එකේ කන්ටිනියුේෂන් එක කොහොමද අපි කරගන්නේ කියන එක. ඒ කියන්නේ මම කිව්වා ආට මේ ලයින් එක පටන් ගන්නකොට ආ ස්ට්‍රේට් ලයින් එකට අරගෙන මේක කරන් ස්ට්‍රේට් ලයින් එකට අරගෙන කරොත් ඔයාට මේ ඩිසයින් එකේ කන්ටිනියුේෂන් එකට ඔයාට ලේසි කියන එක ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන්. මොකද ඒ කියන්නේ ඒ ස්ට්‍රේට් ලයින් එකක් අපිට ආපු එකෙන් අපිට ඇඩිෂනලි පල්ලෙහාට වෙනම යූස් කරන්න ඕනේ නැහැ ටයිල් මොසයික් ටයිල් කැටයක්. මොකද මේ අපි මේක පටන් අරම්ම තිය අපි මේක ඩිසයින් එක කන්ටිනියු කරන්න පටන් අරම්ම තියෙන ස්ට්‍රේට් ලයින් එකේ. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් ඒ ස්ට්‍රේට් ලයින් එක කන්ටිනියුේෂන් එකෙන් අපිට වෙච්ච පහසුකම. එතකොට මේක තමයි අපි උඩටම මේ කන්ටිනියුේෂන් එක තමයි අපි උඩටම ගෙනියන්නේ. ඉතින් මේක මුලින්ම ඔයාලට එක පළවෙනි පාරටම අමාරු වෙයි ඒ වුණා. හැබැයි මේ පැටර්න් එක ඔයා දිගටම කන්ටිනියු කරගෙන යනකොට ඔයාලට මේක අල්ල ගන්න පුළුවන් කොහොමද කරගන්න විදිය කියලා. මේ තියෙන්නේ අපි කලින් ආකාරයට අඩක් වැඩ නිම කරපු බිත්තියක මොසයික් ටයිල් බිත්තියක කෑල්ලක්. මේ තියෙන්නේ අපි අර කලින් කරගත්ත විදිහට මේ අර ස්ට්‍රේට් ලයින් එකට මේක අරගත්ත ෆිනිෂ් කරගත්ත බිත්තියක්. ඔයාලට පේනවා මේක එතකොට මේ ඩිසයින් එකේට කිසිදු හානියක් වෙලා නැහැ. ඩිසයින් එක කන්ටිනියුේෂන් එකෙන් පල්ලෙහාට තියෙනවා. වගේම පල්ලෙහා ලයින් එකත් ඔයාලට පේනවා මේ ස්ට්‍රේට් ලයින් එකක් අත්ත හින්දා ඩිසයින් එක දිගටම කන්ටිනියු වෙලා තියෙනවා. මේ තියෙන අපි මූලික වැඩ ටික ඉවර කරගත්ත අපි මොසයික් ටයිල් ඩිසයින් එක. මේක වලට පේනවා මෙතන අපි දැන් වැඩ ෆිනිෂ් කරගෙන තියෙන්නේ. දැන් ඊට පස්සේ තියෙන්නේ මේ කුස්තුර වලට අදාළව ග්‍රවුට් දාගන්නවා තියෙන්නේ. මේක අල්ලලා ඉවර වෙලා ඔයාලා පැය 24ක් වගේ තියන්න වේලෙන්න හොඳට. ඊට පස්සේ මේ කුස්තුර වලට අදාළව මේ වැඩිපුර වෙලා තියෙන සිමෙන්ති අයින් කරගන්න ඕන. ඊට පස්සේ අපි මේක ග්‍රවුට් කරගන්න ඕන. ඉතින් මේකේ ඩිසයින් එකේ ඔයාලට ඕන කැමති නම් මේකට මේ වයිට් ටයිල් එක හයිලයිට් වෙන විදිහට මේ ලයින්ස් හයිලයිට් වෙන විදිහට කැමති ග්‍රවුට් එකක් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට වයිට් ග්‍රවුට් එකක් යූස් කරන්න පුළුවන්. වයිට් ග්‍රවුට් එකක් යූස් කරොත් එතකොට මේ මොසයික් ටයිල් එකේ ඩිසයින් එක කැපිලා පේන්නේ නැහැ. නෝමල් එතකොට ඊට වඩා අඩු ගතියක් තමයි පේන්නේ. ඒක ඔයාගේ කැමැත්ත අනුව ඔයාලට ඩිසයිඩ් කරගන්න පුළුවන්. අපි බලමු මේක ග්‍රවුට් ඉවර කරලා කොහොමද වැඩි වුණාම එන්නේ කියන එක.